කතාය විනාඩි 6ක් වෙලා වේලාව සැනසෙල්ල පිරුණු හැන්දෑවක් නිරෝගී සොය ලැබේවා ඔබ සියලු දෙනාටම මේ රන්සර රාත්‍රිය අදත් රන්සර රාත්‍රියට අනුග්‍රහය ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැබ එයත් ආදරෙන් සිහිපත් කරනවා අපේ මේ පුංචි ජීවිත කාලය තුළදී දුක් තැවුල් අභියෝග හමුවේ අපි පරාද නොවේ ජීවිතයට පෙම්බඳිමින් ජීවිතය දිනා ගන්නා කෙනෙක් බවට පත්වෙන්න ඔබ හැම විටම උත්සාහ කරන්න ජීවිතයේදී මොනතරම් දුක් කම්කටොළු ආවත් ඔබේ හදවත සුන්දරව තියාගන්න ඔබේ හදවත සුන්දර නම් ඔබට කවදාවත් වරදින්නෙත් නැ මේ ඔබේ හදවත සුන්දර කරන පෑදුන අදත් ගීතෙන් අපි ජීවිතය ගැන කතා කරනවා රය 10 වෙනකන් ඔය හිත ළඟ අපි මම මේකලා වසුන්දරා අද දවසේදී ගීතය තුලින් නාදරය ගැන කතා බහ කරන්න අපි ආරාධනා කරේ ඇය නවක ලේඛිකාවක් ශාකුන්තල්‍යා ගුණවර්ධන මහත්මිය ඔබව ඉතාම ආදරෙන් සහ ගෞරවෙන් පිළිගන්නවා ශාකුන්තල්‍යා හොඳින් ඉන්නව නේද නිරෝගී සුවයෙන් ආයිබෝන් මේකලා ඔව් හොඳින් ඉන්නවා මේ හැන්දෑව හැමතෙම මිහිරි සැන්දෑවක් වේවා කියලා පතනවා ඔබටත් එසේම වේවා අද දවසේ මුල්ම ගීතයට අපි යමු සංගීත නිපුන් සනත් නන්දසිරි සංගීතයේ මුසුකට ගී පද මුසු කරන්නේ ආචාර්ය ජන්තා රණසිංහයන් ඔව් මම බෞද්ධෙක් ඇත්තටම සැබෑ බෞද්ධයාගේ ස්ථීර ප්‍රධාන අරමුණ නිවන ඒ නිවන කරා යන ගමනේ අපි අනන්ත දුක් වේදනා විඳිනවා මේකලා මේ ගීයේ නිවන හඳුන්වන්නේ ස්වර්ණ ద్వාරයක් විදිහට මේ ස්වර්ණ ద్వාරයෙන් සත්‍යය ඉගොඩ කළේ අපේ බුදුරජාණන් වහන්සේ ගීතයෙන් බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිවිධ රත්නයට නමස්කාර කරනවා සම්බෝධි රාජ පාද පద్ම වන්දනා කරම් ඒ පද ඇහෙනකොට හිතේ ශ්‍රද්ධාව අවදි වෙනවා මේ වෙලාවේ මගේ පළවෙනි ගීතය හැටියට මම මේ ගීය අහන්න කැමතියි ගීතේ ගායකයාගේ නිවුන හඬත් නිවුන සංගීතය හා අගනා පදබැඳුම ගැන කියනවා නම් කෙටි පදබැඳුම් වචන ටිකයි ස්වර්ණ ద్వාරයෙන් පිවිසුතිලෝ සතුන් සම්බෝධි රාජ පාද පద్ම වන්දනා කරම් නිර්වාණ ස්වර්ණ ద్వාරයෙන් පිවිසුතිලෝ සතුන් සම්බෝධි රාජ පාද පద్ම වන්දනා කරම් ක්ලේශතාපේ ආනන්ත වේදනා ජලේ तापे अनंत वेदना जले नौकाव दम अमावदिम नमानलल तले निर्वाण स्वर्ण द्वारय पिविसूतिलो सतुन संबोधि राज पाद पद्म वंदना करम तेग सौरहत बुदुन मासिदिन पुदा तेग सौरहत
බුදුන් මා සිතින් පුදා වන්දාමි සංගරුවන් ගඳින් මලින් බැතින් සදා නිර්වාණ ස්වර්ණ ද්වාරයෙන් පිවිසූ තිලෝ සතුන් සම්බෝධි රාජ පාද පද්ම වන්දනා කරමි. ශකුන්තලයා ගුණවර්ධන තමයි අද දවසේ ගීතයට මිහිරි මතක ගෙනෙන්නේ. ශකුන්තලයා, ඔබ ඊළඟට තෝරා ගන්නා ගීතය චන්ද්‍රිකා සිරිවර්ධන මේ ගීතය ගායනා කරන්නේ. ඔව්, මම සිංහල ජාතිය නියෝජනය කරන කෙනෙක් හැටියට මේ ගීත කැමති. සිංහල ජාතිය අභිමානය මේකෙන් කියවෙනවා. සිංහලයා අවදි කරන්න පුළුවන් ශක්තියක් මේ ගීතයේ සංගීතයට පදයට හඬට තියෙනවා කියන්නේ එකතුවට. ඉතින් ඉතිහාසයේ විජය දුටුගැමුණු යුගයේ ඉඳලාම අපිට සටන් කරන්න සිද්ධ වෙලා තියෙනවානේ. එදපිම මරණය සුන්දරයි මිහිරි කියලා පුරන්නප්පු සටන්ට වැදින බවත් අපි අහලා තියෙනවා. එතකොට ඒ සටනේ ඉංග්‍රීසි එක්ක 7:28 අහසට විසුණා කියලත් අපි අහලා තියෙනවා. සිංහලයා සටන් කරේ උපන් දින වෙනුවෙන්. රට වෙනුවෙන් සටන් කර මිය යාම අභිමානයක්. ඇත්තටම එස් මහින්ද හාමුදුරුවන්ගේ කවියකක් තියෙනවා, ජාතික රණ දෙරණ මතේ ගැටි ඇටි මල මොහොතේ සුන්දර සුර බුන්දියතේ නැගවෙන බව සිතන පුත්තේ කියලා. ඇත්තටම මේ ගීය සිංහලයාට සිංහලයාව මතක් කරනවා කියලා හිතනවා මම. මේ ගීය තෝරගත්තේ කවදත් මං ආචාර කරන සිංහල අපේ පිරිද හමුදාවම ආදරයෙන් මතක් කරන්නත් හිතාගෙන. අපි අහමු ගීතේ.
චන්ද්‍රිකා සිරිවර්ධන ගීතය ගායනා කරා ගීතයේ පද පියසේන රතුවිතාන සරත් දසනායක සූරීන් ගීතයට සංගීතය මුසු කළා ඔබ එකතු වෙලා ඉන්නේ රන් සර රාත්‍රියත් එක්ක රෑ 7යි විනාඩි 17යි දැන් වෙලාව व्यंजन हदन පරම්පරාවෙන් පරම්පරාවට ඕදිරිස් සුදුවානේ දැටිතල යෙදු මේස හිරමන සහ මේසපිහි අවර්ග දිවයින පුරා වෙළඳ නියෝජිතයන්ගෙන් වැඩි විස්තර සඳහා odris.lk වෙත පිවිසෙන්න සිය රටදී සිරිසපදී විනිල් මණික් කාවත්ත දිස් විදිස් කීර්තිමත් නාමය මිනි කැටලුවේ ශ්‍රී ලංකේ අභිමානය ශ්‍රී ලංකාවේදී ලැබෙන ඉහළම ජාත්‍යන්තර මිල විනිල් මහත්තයා අපට දීපු ජාත්‍යන්තර මිල නිසා අපි ගොඩ ගියා මල්ලි ඔබේ මොබිටෙල් පසුගියුම් බිල්පත් සහ පෙරගියුම් රීලෝඩ් කිරීම ඉන්න ඕනෑම තැනක සිට Taman කැමති වේලාවක මොබිටෙල් self care app එකෙන් හෝ මොබිටෙල් වෙබ්සයිට් එකෙන් ඊටාම පහසුවෙන් ගෙවන්න මොබිටෙල් ඔබ සමගයි සමදා බින්දුනු බෙන්දුනු සිත්වල රස මතක අවසන මාත්‍රා සඳ මිදුලට එනවා ඔබේ වත සිහි වෙනවා අපි හැමෝම ඒව ඉතින් අයින් කරලා තමයි කොළඹට ආවේ ජීවිතේ half century එක ඉවරයි නේද 50ක් ගෙව නොට් අවුට් හැබැයි තාම ප්‍රේම ගීත වලට කැමතියි ස්වර්ණවාහිනිය ඔස්සේ විකාශය වූ ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක සනත් ජයසූරිය සහභාගී වූ මාත්‍රා වැඩසටහන හෙට රාත්‍රී 10ට රන් FM තුලින් සඳ මිදුලට එනවා අටයි දශම එකෙන් සියයි දශම පහෙන් එන්ට ඇවිත් ගොඩ වෙන්න මහත්තුරු එන්ට ඇවිත් ගොඩ වෙන්න මහත්තුරු කන්දනේ කාට පින් උඩරට කන්දනේ කාට පින් කන්දනේ කාට පින් උඩරට කන්දනේ කාට පින් මේ තුන්රට වැදි රට Run FM, Suran Nelevena Suraya.
පෙලක් අඩුවෙන් තියා අරුත පසෙදින්නට කියා අවසානයට පෙර ඇගියා ගීතය ගායනා කරා ගීතයට සංගීතය මුසුකරා නාලකංචන කුමාර එතකොට ගී පද මුසුකරේ දිලීප අබේසේකර ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක ඉතින් විඳින්න පුළුවන් ගීතමය හෝරා තුනේදී අද දවසේ ගීතයට මතකයන් එක් කරන්නේ ශාකුන්තල්‍යා ගුණවර්ධන මහත්මිය ශාකුන්තල්‍යා ඔබ ඊළඟට තෝරා ගන්නා ගීතය මම පියාගේ සෙනෙහස හොඳට හඳුනන කෙනෙක් ඇත්තටම මම ගොඩ නැගිල්ලක් නම් මේකයා මගේ පියා තමයි කිය අත්තිවාරම ඔහු අපි ලෝකේ වෙතගෙන ආවා ඒ ගමනේ ගොඩාක් දුක් විඳින්න ඇති කඳුළු සොයන්න ඇති මං හිතනවා තාත්තා මේ වෙලාවේ අහගෙන ඇති මාව අක්කටත් ඇහෙනවා ඇති ඉතින් මට කියන්න ඕනේ අක්කටත් අක්කේ මතකද අතීතේ තාත්තාට දඬුවම් කළේ නෑ තාත්තා බිව හැදී කඳුළු වලින් අපි තාත්තට තාම සමනල පැටව් වගේ ඉතින් තාත්තේ අපි ඔබේ කඳුළු මුතු කැට කරන්න උත්සාහ කරනවා අපි කුඩා අවදී වැරදි කළා නමුත් දැන් අපි වැඩි හිටියෝ අපේ සමාජයට වැරදි වෙන්නේ නෑ ඔබේ කඳුළු මුතු කැට වෙලා කියලා මට කියන්න මේක අවස්ථාවක් අපි අහමු පුතා අම්මාවරුන් වගේ දහදිය හිලා මහසාගරය වගේ ඕව දන් දිවා අකනා මුතු මෙනි වගේ එති දෙටි කළා අප සමනල පැටව් වගේ ආ
එකම සන්ධ්‍යා බුලත් සිංහල ගීතය ගායනා කරා ගීතයේ ගී පද පූජ්‍ය රවකන සිද්ධාර්ථ හිමියන්ගේ එතකොට එච්.එම්. ජයවර්ධනයන් ගීතයට සංගීතය මුසු කළා
රාත්‍රියත් එකයි ඔබ එකතු වෙලා ඉන්නේ රෑ 7 විනාඩි 36ක් වෙලා තියෙනවා වෙලාව. ඊළඟ ගීතයටත් යනවා ශාකුන්තලයා. ඔබතුමිය තෝරන ගීතය සෝමතිලක ජයමහා සංගීතය මුසුකොට ගායනා කරන ගීතයක්. ගීතේ ගී පද මුසු කරන්නේ මහාචාර්ය සුනිල් ආරියරත්නයන්. මේ සැනසීම ඇතුලේ ආදරය කරුණාව සෙනෙහස තියෙනවා. තරුණියක්ගේ හෝ බිරිඳකගේ මේ බලාපොරොත්තු තේරුම් ගත්තු තෙම්මසෙක්ගේ පොරන්දුවක් හැටියට මේ ගීතේ මම දකිනවා. ඔහු පොරන්දු වෙන්නේ බාහිර ආටෝක සහිත රන් වෙදී මුතුමැණිකගේ උත්මෙද මුදල් නෙවෙයි. නුගසේවනක් වගේ. ඒ කියන්නේ සෝබාධාමෙ මොනවා හරි දෙයක් වෙන්න පුළුවන් නම් මට ඔයා වෙනුවෙන් ඕන කැපකිරීමක් කරන්න පුළුවන් කියන අවංක පොරන්දුවක් තමයි ඔහු දෙන්නේ. ගීතේ අවසානයේ ඔහු කියනවා දිවිසයෙන් මෙතර වෙන්න එයා යාත්‍රාවක් කියලා. මම මේ ගීතයෙන් මගේ ස්වාමියාව දකිනවා. අපි අහමුකෝ ගීතේ. සෙවනක් සේ ඔබට සෙවන සදන්නම් ලඳුනි මද පවනක් සේ ඔබට සිසිල සදන්නම් ලඳුනි නුග සෙවනක් සේ ඔබට සෙවන සදන්නම් ලඳුනි මද පවනක් සේ ඔබට සිසිල සදන්නම් ලඳුනි සුනිමල් පවසට ඉන් පැන් ලබන්න ගංගාවකි මා සුනිමල් පවසට ඉන් පැන් ලබන්න මල් සුවඳකි මා මනකල් ඒ සුවඳින් සුවඳවන්න නුග සෙවනක් සේ ඔබට සෙවන සදන්නම් ලඳුනි මද පවනක් සේ
ඔබට සිසිල සදන්නම් ලඳුනි පහනකි මානි කැලල් අඳුරට ඉන් එලිය ගන්න සඳ පහනකි මානි කැලල් අඳුරට ඉන් එලිය ගන්න ඔරුවක් වෙමි මම හැම කල් දිවි සයුරෙන් එතෙරවන්න මුග සෙවනක් සේ ඔබට සෙවන සදන්නම් ලඳුනි මද පවනක් සේ ඔබට සිසිල සදන්නම් ලඳුනි මුග සෙවනක් සේ ඔබට සෙවන සදන්නම් ලඳුනි මද පවනක් සේ ඔබට සිසිල සදන්නම් ලඳුනි තෙක් මානයම අපේ අපේ කිත්යස සයි මේ කපේ රට පුරා සුවඳ දීපිපේ රන් රසේ රන් FM සුරන් නැලවෙන සුරය මේ වෙලාවේදී ශකුන්තල්‍යාගෙන් මම අහන්න කැමතියි ඔබේ පවුලේ තොරතුරුත් කියන්නකෝ බලන්න මම දැන් අක්කයි මමයි තමයි අපි පවුලේ තාත්තට හිටියේ. ඊට පස්සේ මම දැන් විවාහ වුණාට පස්සේ මගේ ස්වාමියායි දුවයි එක්ක එක දුවයි එක දරුවයි මට ඉන්නේ. ඉතින් මේ කොළඹට එන්න වුණ අපි ගමේ ජීවත් වෙච්ච මිනිස්සු නමුත් දැන් රස්සාවල් සහ දුවගේ පාසල් කැටියට ඉඳ අපි කොළඹට ඇවිල්ලා මෙහෙ දැන් ජීවත් වෙනවා. දැන් නුගේගොඩ ප්‍රදේශයේ තමයි ඔබ ඉන්නේ නේද? පදිංචි වෙලා ඉන්නේ. ඔව්. පදිංචි වෙලා ඉන්නේ. අද දවසේ ඔබ තෝරන ඊළඟ ගීතයටත් යමු. එහෙමනම් රත්නශ්‍රී විජේසිංහයන්ගේ රචනයක් ඔබ මීළඟට තෝරනවා ශකුන්තලයා. ඔබ චන්දමණ්ඩලයේ සිටපු කුංචි සාවියේ කියලා දියණිය කියන්නේ නිවසට පහන. මටත් ඉන්නේ දියණියක්. ඒ තමයි අපේ නිවසේ පහන. ඉතින් මේ ගීතේ පියකු ව්‍යඥාන් වස්තුවක් ගැන කියවෙන්නේ ඒ දියණිය නොකියා යන්නේ කියලා. මේ ගීතෙන් කියන පියාට සමාන පිය තමයි සිංහබහුනාට සිංහයා. සිංහයා සිංහගෙනට එනකොට එයාගේ සුත්‍රයි බිඳයි දුවා යන්නේ ගිහින්. ඔහු වඩාත්ම දුක් වෙන්නේ එයාගේ දියණිය ගිය හින්දා. ඔහු කෑ ගහලා කියනවා ඈත් ගොසින්නේ කියලා. ඇයි සුදු දුවනේ නුඹවත් නොසිටියේ කොහෝ යුරා නම් ඔබ මොකදතිය ඇති. මේ ගීතේ පියා කියනවා පාර මතක නම් තාමත් ගියේ ළඟයිද වේ කියලා. මේ චන්ද මණ්ඩලයේ සතුපුණු පුංචි සාවිනි හඳෙන් හාව වෙන් කරන්න බෑ. ඒ දෙන්න එකටමයි ඉන්නේ. ඉතින් ඒ පදපේරියෙන් සියසෙනහස කොටිත්තු කියලා දැනගන්න පුළුවන්. ඉතින් මං සියලුම දියණියකට කියන්න ඕනි මෙහෙම නොකිය යන්න එපා කියලා. මග නොමග වෙන්න ඉඩ තියෙන හින්දා. එතකොට මේ මාතෘකාව හා සමාන තව ගීයක් තමයි හිතුමතේට දීග ගිය දුවේ ඔබේ දුවක් හිතුමතේට දීග ගිය දිනේ පියාණනුත් මමත් මෙදා විඳින දුක දැනේ කියලා. ඒ අම්මා එහෙම කිව්වට අම්මා කියනවා ඔයාටත් දැනෙයි ඔයාගේ දුව ගිය දවසට මේ වේදනාව. නමුත් මේ තාත්තා එහෙම කියන්නේ නැහැ. තාත්තා කියන්නේ පාර මතක නම් තාමත් ගියේ ළඟයි දුවේ කියලා. අපි ගීතය අහමු. මන්දලේ සැතපුන පුංචි සාවියේ මන්ද කියාපන් නොකියා හැංගිලා ගියේ පාන නිවුලසේ පාරුයි නැයින් කාමරේ මන්ද නුඹගේ කියපන් පුංචි සාවියේ
ಶ್ರೀ ವಿಜಯ್ ಸಿಂಹ್ಯಾನ್ಗೆ ಆಚಾರ್ಯ ರೋಹಣ ವೀರಸಿಂಹ್ಯಾನ್ ಗೀತೆಯಟ ಸಂಗೀತೆಯ ಮುಸುಕಲಾ ಒಬ್ಬ ಕತೆಲಾ ಇನ್ನೆ ರನ್ ಸರ ರಾತ್ರಿ ಅತ್ತೆಕ್ಕ ಜೀವಿತೆಯಟ ಸುಂದರ ಅದ್ದಕೀಮದ ದವಸೇದಿ ಎಕತಕರನ್ನೆ ಶಾಕುಂತಲ್ಯ ಗುಣವರ್ಧನ ಮಹಾತ್ಮೆಯ ಒಬ್ಬ ತೋರಣವಾಯಿ ಲಂಗಟ ಗೀತ್ಯಾಕ್ ಸೆನೆಹಾಸೇ ದೇಸ ಪಿಯಾಗಿನ ಮಾ ಬಿಲಿದಿ ದಿಯ ಗೆಂಬುರಟ ಗೆಲವಿ ಅನುಮೆನ ಮೇ ವಿಪತಿನ್ ಹಿತ ದಡಿಕುಟ ವಿಶಾರದ ನಂದ ಮಾಲಿನಿ ಗೀತೆಯ ಗಾಯನ ಕರನ್ನೆ පත්ති සිටින අසීරතාවයේ මොහොතින් මොහොත දරනු වෙද්දී කාන්තාවක් විසින් ගත්ත තීරණයක් ඒක ජීවිත පරිත්‍යාගයක් ඇත්තටම කාන්තාවකට උරුමයෙන් පැමිණෙන දුක් උරා ගැනීමේ ශක්තිය කොතෙක්ද කියලා මේ ගීතයෙන් පෙන්නුම් කරනවා කාන්තාවට තවත් නමක් මන් දෙන්න කැමති කාන්තාවට තවත් නමක් තමයි පරිත්‍යාගය ඇත්තටම දෝතට ගත් වැසි දිය පොවමින් උණුසුම සදමින් ඔහු අයව ආරක්ෂා කරනවා නමුත් මෙලෙස දිගටම යා නොහැකි ආදරේ පරිත්‍යාගයේ කුමක්ද කියා ලෝකයට පෙන්වුම් කරන ගීතයක් අතීතෙත් මෙවන් පරිත්‍යාග කළ ශ්‍රේෂ්ඨ කාන්තාවෝ සිටිනවා විහාර මහදේවිය විහාර මහදේවිය තමන්ගේ රට ජාතිය වෙනුවෙන් දිවි පුදන්න ගියා සෝමාදේවිය සෝමාදේවිය තමන්ගේ ස්වාමියා වෙනුවෙන් තවත් කාන්තාවක් ඒ අනුරාදේවියට දරුවෙක් ලැබෙන දීපිය අනුරාදේවිය වෙනුවෙන් ඒ වගේ ශ්‍රේෂ්ඨ කාන්තාවෝ හිටියා කාන්තාව ශ්‍රේෂ්ඨත්වයට පත් කළ ගීයක් ලෙස මම මේ ගීය දකිනවා මේකද Yeah.
ಶಾರದನಂದಾ ಮಾಲಿನಿಯ ಗೀತೆಯ ಗಾಯನಾ ಕರ ಮಹಾಚಾರ್ಯ ಸುನಿಲ್ ಲಾರಿರತ್ನಯನ್ಗೆ ಗೀಪದ ಸಂಕಲ್ಪನಾವಟ ಆಚಾರ್ಯ ರೋಹಣ ವೀರಸಿಂಹನ್ ಗೀತೆಯಟ ಸಂಗೀತೆಯ ಮುಸುಕಲಾ ಒಬ್ಬ ಎಕತು ವೆಲಾ ಇನ್ನೇ ರನ್ ಸರ ರಾತ್ರಿಯ ತೆಕ್ಕ ರೇ ಅಟವೆನ್ನ ಹರಿಟುಮ ತವತ್ ವಿನಾಡಿ ನವ್ಯಾಯಿ pirihade sabum ahana nade ran natasade ran natasade ran fm natasade ta hamoma ena natal davase daval ekata habai saukhya rakshitai ලොකු කුඩා සැමට 100 ගුණදායක තල සමග කෙටුල් හකුරු පමණක් මුසුකල ගහවත්තෙන් එන ලිහිණියා තල ඔබත් රස බලන්න උත්සව සමයක අසිරිය අත්විඳින්න මේ උත්සව සමයේ ලංකා ටයිල්ස් වෙතින් ෆ්ලෝ ටයිල්ස් සහ වෝල් ටයිල්ස් සඳහා 50%ක් දක්වා වට්ටම් දිවයින පුරා ලංකා ටයිල්ස් ප්‍රදර්ශනාකාර වලින් සහ අලෙවිනියෝජිතයන්ගෙන් ලංකා ටයිල්ස් රමණීය ජීවන රටාව ඔබ තවමත් විවාහ වෙන්නේ නැද්ද? සහකරුවෙක් සහකාරියෙක් සොයනවද? අපගේ දහස් ගණන් යෝජනා අතරින් පැයක් ඇතුළත අප සොයා දෙන්නම්. දැන් මම තන්න 076-22-2533 හත ගැස්ම මංගල සේවය පොලිසිය අසල නිට්ටඹුව ශාකා KFC පිටුපස කුරුණෑගල. SLT go arakena yanna Take your phone from your pocket Hit your digital lock SLT in your soul Make sure you got it You feel on me It's a community SLT go It's a real thing SLT home broadband data අරගෙන යන්න. අදම SLT go app එක download කරගන්න. SLT go global community එකට connect වෙන්න. අපේ සමාජයේ වෝ නොවන රෝගවලින් පෙළෙන්නේ නැති නිරෝගී අයට වගකීමක් තියෙනවා. තමන්ගේ ඥාති මිත්‍රාදීන්, තමන්ගේ මේ වැඩිහිටියෝ ඔවුන්ට දියවැඩියාව සහ අනිකුත් වෝ නොවන රෝග තියෙනවා නම් මේ අවස්ථාවේදී ඔවුන්ව ආරක්ෂා කිරීමට කොරෝනා පරාජයට උදව් වන්න. 88.1 100.5 Dilise ase Aasaven aswase Run rase Run FM Suran nelavena suraya Run sara ratriyata ada davase anugrahaya ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ ලංකා බැංකුවේ පොලී රහිත වාරික වශයෙන් ගෙවීමේ පහසුකම් ඔන්න ඔබට ලැබිලා තියෙනවා ප්‍රධාන වෙළඳ ආයතන මේ පහසුකම් සඳහා ලංකා බැංකුව සමග ලියාපදිංචි වී එම ලියාපදිංචි වෙළඳ ආයතන ලංකාව පුරා ව්‍යාප්ති ශාඛා ජාලය සමග මෙම පොලී රහිත පහසුකම් ඔබට ලබා දෙනවා ලංකාවේ ප්‍රධාන පෙළේ ගෘහ භාණ්ඩ ඉලෙක්ට්‍රොනික උපාංග ස්වර්ණාභරණ ශරීර ස්වතා උපකරණ මාර්ගගත ගනුදෙනු ආදී භාණ්ඩ සඳහාද ඒ වගේමයි රෝහල් අධ්‍යාපනික ආයතන රක්ෂණ සමාගම් වැනි සේවා කාණ්ඩ සඳහාද මෙම පහසුකම් ක්‍රියාත්මක වෙනවා මේ පහසුකම මාස 3 මාස 6 මාස 9 මාස 12 මාස 18 මාස 24 වශයෙන් ලබා ගන්නටත් පුළුවන් උපරිම කාල සීමාව මාස 24යි රුපියල් 25,000කට වැඩි ගනුදෙනු සඳහා මේ පහසුකම ලබාගත හැකි. කිසිම අමතර ගාස්තුවක් අය වෙන්නේ නැහැ. මේ සියලුම වාසි ලංකා බැංකුවෙන්. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ.
අද ගීතයේ සුන්දර මිහිරි රස ගැන කතා බහ කරන්නේ ශාකුන්තල්‍යා ගුණවර්ධන මහත්මිය. ඔබ තෝරන ඊළඟ ගීතය ශාකුන්තල්‍යා. ආත්මාලියනගේ ගායනා කරන ගීතයක්. ඔව්. අන්තිමට බව දැන දැනත් නැසවි ආදරය කරන්න පුළුවන්ද? අපිට මේ ගීතය අපි පාසල් යන කාලේ ඉතාම ජනප්‍රිය වෙච්ච ගීතයක්. එදා දැනුන සතුටම අදත් මට මේක ඇසීමෙන් දැනෙනවා. ඇත්තට මේ ගීයේ සඳහන් ඒ කියන්නේ සඳ කිදුවේ නිරන්තරයෙන්ම පුන පුනා ඔහුට අගනවා යන්සතු බව. ඒත් ඔහු ඉන් අදායකයට පත් වෙන්නේ නැහැ, නවතින්න හිතන්නේ නැහැ. ඔහු කඳුපාමුක සිට ගී ගායනවා, ඒවා ඇහෙනවා දහනවා. ඔහු දන්නවා යන්සතු බව. නමුත් මේ විදිහට නොසවි අයට ආදරය දෙනවා. හිමි කරගන්න බැරි දේවල් හඹා යාම තමයි ජීවිතය. අපි දන්න හොඳම පෙම්වතුන් දෙදෙනා තමයි යශෝදරාව සහ සිදුහත් කියන්නේ. ආත්ම ගණනක් ඔවුන් පෙම්වතුන්. තම පෙම්වතා වෙනුවෙන් අනන්ත දුක් ගැහැට විඳි පෙම්වතියක් තමයි යශෝදරා. ඇයි එක් ආත්මයක සඳ කිඳුරියක් වී ඉපදෙනවා. ඇයි වදිත බ්‍රහ්මදත්ත රජතුමා සඳ කිඳුරම ආරාධන අයව සතු කරගන්න. ඇයි අන්සතු බව දැන දැනත් බ්‍රහ්මදත්ත රජතුමා මේ විදිහට ඇටිවිහල් කරන්නේ. සඳ කිඳුරියට තමයි මේ ගීය කියන්නේ. හිමි කරගන්න බැරි දේ හඳා හඹා යාම තමයි ජීවිතේ. අපි අහමු. Samvede
ಕೊಟ್ಟ ಗೀತೆಯ ಗಾಯನಾ ಕರೆ ಆತ್ಮಾಲಿಯನಗೆ ಸರತ್ ಗುಣವರ್ಧನ ತಮ್ಮ ಈ ಗೀತೆಯ ರಚನಾ ಕರನ್ನೇ ಒಬ್ಬ ಎಕತೆಲಾ ಇನ್ನೇ ರಣಸರ ರಾತ್ರಿ ಅತ್ತಕ ರಯಾಟಾಯಿ ವಿನಾಡಿ ಹತ್ತರಾಯಿ ದಂಬೆಲಾವ sin mat vila santosh in in sabade ತನ್ನ
සඳයි හරුයි නිසංසලේ අහස ගුළු වේලා ඔබයි මමයි දෙමංසලේ විතනේ තනි වෙලා සසනයි සිත්දෑලි සිතුම් පෙලයි සිහින ලෝකයයි මල්යායේ බඹරු නටයි ලොවම ලස්සනයි සිත්දෑලි සිතුම් පෙලයි සිහින ලෝකයයි මතුවේ එකම ගීතයයි මාදන්නි ඔබ පමණයි එයම සිහිනයයි සඳයි තරුයි නිසංසලේ අහස ගුළු වෙලා ඔබයි මමයි දෙමංසලේ තනේ තනි වෙලා දෙවැනි පෑයයේ මේ විදිහට ආරම්භෙන්නේ. ඉතින් මේ පෑයටත් අනුග්‍රහය ලංකා බැංකුව. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. ඉතින් එයත් ආදරෙන් සිහිපත් කරන ගමම අදත් ගීතෙන්නේ ලස්සන අතීත මතක ගැන අපිත් එක බෙදා හදාගන්නේ ශාකුන්තල්‍යා ගුණවර්ධන මහත්මිය.
ඔබ ඊළඟට තෝරා ගන්නා ගීතය මහාචාර්ය අමරා රණතුංගයි ගීතය ගායනා කරන්නේ මේ ගීතය අහන්න ඔබ ගොඩක් ආසයි කිව්වා. ඔව් ඇත්තටම බිරිඳගේ හදවතක් ගිනිගත්තු මොහොතක් හැටියට මම මේ ගොඩක් හිනවා. අතන කාන්තාවන් තනන්න හේතුම ඊනිකුත් ඇති. මේ ගීය හැටියට මේ දැන් මම කල්පනා කරනවා නිදි නැතුව කවුද මේ උපුහි කියලා. ලෑයෙට නැතිව දන්නාන දෙන කෙනෙක්ත් නැහැ. ඇතන් හිතනවා කවුද මේ කියලා. विनाशकवादेनाम රණතුංග ගීතය ගායනා කළා චන්ද්‍රසේන රංගේ ගීතේ පදම සුකලා. එතකොට ආචාර්ය දයාරත්න රණතුංග ගීතයට සංගීතය මුසුකලා. ඔබ එකතුලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක. ඉතින් අද දවසේ ගීතයට සුන්දර මිහිරි මතක එක් කරන්නේ ශාකුන්තලයා ගුණවර්ධන. ශාකුන්තලයා ඔබ ඊළඟට තෝරා ගන්නා ගීතයටයි මේ යන්නට සූදානම් වෙන්නේ. අද හොඳම දවස ඔබ එනවා නම්. ඔව්. අද හොඳම දවස තමයි අපේ ශාකුන්තලයාගේ.
හිත අහන්න නේද හිත කියන හැඟුම් අහන්න මිනිමිනි සද්ද වැටේ මම මේ ගීතයට හරි ආසයි මෙහෙම උපමා රූපක නිසා එළියට ගීතවත් බවක් නිසා ඇත්තටම යාසඳ පළුව ඇවිත්ේ විර මුදලින් සන්තර මාර්ගයෙන් සුදු මිදි මේ සුසුම් මේ උපමා රසන චිත්ත රූපම වෙනවා ප්‍රේමයට අවශ්‍ය කරන පරිසර යංග සියල්ලම අරන් තියෙනවා ඇත්තටම මේ ගී අහනකොට මට මතක් වෙන්නේ අපේ අතීතේ තේරා දෙන සරසවි අත්බාග පාලමත් මේ වගේ දේදුණු පාලමත් පොද රහි ගැටෙන වෙලාවේ පෙන්වතුන් මෙහි ඉන්නවා මම දැකලා තියෙනවා හන්තාන කන්ද උඩින් හඳ පායන දැක්සනේ හරි යස්සන්ට මාත් දැකලා තියෙනවා ඉතින් නැවත ගීතයට ගියොත් මේ පෙන්වතා කියනවා මොහොතින් මොහොත අවස්ථාවෙන් චෛත්‍යික වෙනස් වෙනවා මේ හොඳම මොහොත ඇයට එන්න කියලා ආරාධනයක් කරනවා ඇත්තටම හිත කියා දිනයක් සමහර විට උදා නොවෙන්න පුළුවන් හිතවත් ඊයේවත් නෙවෙයි අත්පත් කරගන්න පුළුවන් දවස අද අද පැමිණෙන්නේ කියනවා අපි හමු ගස්සන ගීතේ මල් මිනි දෙදිරි වේවි ඔබ එනවා නම් දේදුණු පාලම උඩ හැන්දෑවේ මම ඉන්නම් මිනි මිනි පොද වැටේවි මල් මිනි දෙදිරි වේවි ඔබ එනවා නම් දේදුණු පාලම උඩ හැන්දෑවේ innam ආසන්ද පළුව ඇවිත් නිල් ගිර මුදුනින් රන් තරු මාල බැඳන් රන් වන් අහසින් අද හොඳම දවස අද හොඳම දවස ඔබ එනවා නම් මිනි මිනි පොද වැටේවි මල් මිනි දෙදිරි වේවි ඔබ එනවා නම් දේදුණු පාලම උඩ හැන්දෑවේ මම ඉන්නම් කලුවර ඇවිදින් පිරෙන්නට කලින් සුදු මිදුලේ සුසුම් නැගෙන්නට කලින් අද හොඳම දවස අද හොඳම දවස ඔබ එනවා නම් මිනි මිනි පොද වැටේ මල් මිනි දෙදිරි වේවි ඔබ එනවා නම් දේදුණු පාලම උඩ හැන්දෑවේ මම ඉන්නම් විශාරද එඩ්වඩ් ජයකොඩි ගීතය ගායනා කළා ගීතයේ ගීපද රත්නශ්‍රී විජේසිංහයන්ගේ කරුණාරත්න විජේවර්ධනයි ගීතයට සංගීතය මුසු කළේ ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක රෑ 8යි විනාඩි 21යි දැන් වෙලාව
සොරය Santa Claus? Me. Claus nae. Atin. Ho. Kiyanna balanda apita thiyena aaradhana. December 25 dawal 1 indan hawasa 4 wenaka Run FM natthal saade. Ehenam itin karak teimu tikai okkoma lasti karanna. Yannone ahanda ithi Santa Claus? Me. Claus nae. Atin. Run FM නත්තල් සාදෙට හැමෝම එනවා. හැබැයි සෞඛ්‍ය ආරක්ෂිතයි. Merry Christmas everyone. ඔබේ මොබිටෙල් පසුගියුම් බිල්පත් සහ පෙරගියුම් රීලෝඩ් කිරීම ඉන්න ඕනෑම තැනක සිට Taman කැමති වෙලාවක මොබිටෙල් self care app එකෙන් හෝ මොබිටෙල් වෙබ්සයිට් එකෙන් ඉතාම පහසුවෙන් ගෙවන්න. මොබිටෙල් ඔබ සමගයි සමදා. දෙසැම්බර් මාසය කියන්නේ සාප්පු සවාරිය යන මාසයක්. සියලුම දෙනා ඒකකාශී වෙනවා. සාප්පු වල තදබදයක් ඇති වෙනවා. නමුත් මේ අවුරුද්ද ඒ සඳහා සුදුසු අවුරුද්දක් නෙවෙයි. කොරෝනා පරාජයට උදව්වන්න. මීරාවේ ඇයි ඔබ තනියේ? මතිරාවේ රන්දී රස තිරුනේ. FM සුරන් නැලවෙන සුරය රන්සර රාත්‍රියට අනුග්‍රහය ලංකා බැංකුව. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. BOC රෙමිටන් වාරගෙන තමයි මේ ඔබට මතක් කරන්නට හදන්නේ. පිට රටින් එවන සල්ලි ගන්න ලංකා බැංකුවට ආව දැන් අමතර වාසි ගොඩක් තියෙනවා. MoneyGram හෝ Western Union හරහා ලංකාවට එවන සල්ලි ලංකා බැංකුවෙන්ම ගන්නව නම් ඔබට වටිනා සමර තෑගි ලබා ගන්නට අවස්ථාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි පිට රටින් එවන සල්ලි ලංකා බැංකුවෙන්ම ලබා ගන්න ඔබට BOC පිට රට තෑගි තරඟයට ඇතුළත් වෙලා තෑගි දිනා ගන්නටත් අවස්ථාව තියෙනවා. 2021 අප්‍රේල් 30 වෙනිදාට ප්‍රේෂණ පහක් ගෙවන්නට ඕනේ. මුදල් ප්‍රමාණය කීයවනත් කමක් නැහැ. පොතට කියන්නේ කියන්නේ ගිනුමට ආවත් අතට ආවත් ප්‍රේෂණ පහක් ගෙවීම මගින් දිනුම් මැදීම සඳහා ඔබ සුදුස්සෙක් වෙනවා. සුපිරි තෑගි Toyota Vigo මෝටර් රථයක්. ඊට අමතරව 5000 බැගින් වටිනා තෑගි වවුචර් 50ක්. ලංකාව වටේම බෙදා දෙන්න අපි සූදානම්. ඉක්මන් කරන්න. පිටරට සිටින ඔබේ ආදරණීයන්ට ලංකා බැංකුවටම සල්ලි එවන්න කියන්න. මේ තෑගි වෙන කාගෙවත් නෙමෙයි ඔබේම කරගන්න. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. දැල්ලි සත පීලා නිදැල්ලි දවටි රංගලි අත පුරා සනසිලා ආයති ගිල්ලි පියමාලා පිපාසෙන් නොසරා මල් කැලි රොන් සොයාලා මර තුඩු ගානති කුමුදු මලකින් පෙති ගෙනමි දුර ඈත විලකින් බලා මර තුඩු ගානති කුමුදු මලකින් පෙති ගෙනමි දුර ඈත විලකින් බලා ඒ මැද ඔබ යහන සාගන්නේ නාගල්ලෙනුයි සුවඳ උරා පීලායි දැල්ලි දෙවටි රන්දලි අද පුරා සනසිලා ආයේ කිගිලි පියමාලා පිපාසෙන් නොතරා මල් කෙලි රොන් සොයාලා අරුණ පිණි බිඳුවයි දියුම මකරන්දයයි ඔවමි මේ කුලක කලතානිවා අරුණ පිණි බිඳුවයි
තානිවා මින් මතු කිසිදාක යන්නේද හතරන් දෙන්නේ පහන නිවා මානෙක දැල්ලි සත පීලා නිදැල්ලි දෙවටි රන්දලි අද පුරා සනසිලා ආයෙති ගිල්ලි පියමාලා පිපාසෙන් නොසරා මල් කැලි රොන් සොයාලා රොන් සොයාලා මිල්ටන් මලවරච්ච ගීතය ගානා කළේ කරුණරත්න බේසකර සූරින්නේ ගීතය රචනා කරා ආචාර්ය වික්ටර් රත්නායකයන්ගේ සංගීතයට රැ 8යි විනාඩි 27ක් වෙලා වෙලාව ශාකුන්තල්‍යා ඔබ තෝරන ඊළඟ ගීතයටත් අපි යමු. චන්ද්‍රසේන හෙටියාරච්චි මේ ගීතය ගායනා කරනවා. ලලිත් වසන්ත ගී පද මුසු කරන්නේ. සරත් වික්‍රම සංගීතය මුසු කරනවා. මේ ගීතේ භාෂාව යොදාගෙන තිබෙන ආකාරයට මම කැමතියි. ඒ වගේම චන්ද්‍රසේන හෙටියාරච්චි මහත්තයාගේ කටහඬටත් මම කැමතියි. ඔහු ගීතේ අහනවා මට රිදවන්නද වෙන්නේ ඔබ මට රිදවන්න වෙන්නුනා නම් මං තනි වෙන්නම් ඒ සඳ මඩවේ මද පවන ඔබව දකින්නම් කියලා මේ ගීතේ අහනකොට තව ගීයක් තව පෙම්බසෙක්ගේ ගීයක් මතක් වෙනවා එයා කියනවා එපා හිරුපා යන්න අදින් පසු මගේ ගවට අදයි අවසන් දවස මගෙන් නෑ සමුගන්න ඇගෙන් මා සමුගන්න කියලා ඒ වගේ පෙම්බසෙක් නෙවෙයි මෙයා මෙයා හදන්නේ සඳ මඩවේ මද පවන අයව දකින්න හසකයි නකමින් සඳක සැලමින් ඔහු සැනසෙන්නම් කියනවා ඇත්තටම සැබෑසකින් පෙම්මතුන් කිසිදායක් නොවේ කියලා කියනවනේ ඉතින් තරහවක් වෛරයක් ගෑරියාවක් නැති මේ ගීය හරි අහිංසක පෙම්මතෙක් ගැන කියනවා අපි අහමු tu
සුපඳුලින් මා දෙනෙතේ මෙම් සිතුවම් බොඳවන්නේ අසු අටයි දශුම එකෙන් සියයි දශුම පහෙන් සීතල නත්තලේ උණුහුම් ආතරේ රන්නේ ෆිල් සුරන් නැලවෙන සුරය বেদনা আতরে লেবিনা আতরে হদবতে পিরনা সামে মেনত পাই কালে সামে সতুট আদরে বেদন আসরি মতনতলট তব দিন হতাই රෑ අටයි විනාඩි 36යි ඔබේ ජීවිතයට ගීතෙන්
පුංචි පණිවිඩයක් ගෙන එන්නේ අද දවසේ දේශාකන්තල්‍යා ගුණවර්ධන මහත්මිය. ඔබ තෝරනවා ඊළඟටත් ගීතයක්. සුනිල් එදිරිසිංහ ගීතය ගායනා කරන්නේ. මෙහෙම දේවල් වෙලා තියෙනවද ඔය ගෙදරත්? එහෙම දේවල් වෙලා තියෙනවද? මොකද්ද දිවි අතීත එක වහලක් යට ජීවත් වෙන ශක්තියක් කොයින්ද මේ ගීයෙන් ඒ පැනයට විසුතුම් ලැබෙනවා ඇත්තටම ස්වාමියාගේ හදවත නවත්තන්න උනත් දෙකට පුළුවන් මේ ගීයෙන් මේ දෙදෙනා අතර ඇති බැඳීම මොන වගේද කියනවා වතුර බොන්න බෑ ඇඟට සිසිලසක් නැහැ කන් දෙක බිහිවෙලා වගේ කෑම රස නැහැ බිහින්ද දෙවි අගේ කොයි තරම්ද ඇත්තටම ළඟ ඉන්නවට වඩා ඈත් වුණාම මේ කෙනෙකුගේ අගේ දැනෙන්නේ ඉතින් මේ ස්වාමියා හැබැයි බිහින්දට දොස් පව ගන්නෑ එයා ඒ රස නැති වුණා කියලා විපටයි දොස් කියන්නේ දිවට දොස් කියන්නේ විඳට දොස් කියන්නේ ඈට දොස් කියන්නේ නැහැ එතකොට මේ ගීතේ එක පදයක් තියෙන පොඩි සැකයක් තියෙන බිරින්ද නෑගම් ගොහින් කියලා අන්තිමට කියනවා ඒක අවබෝධයෙන් ගන්න ඕනේ බිරින්ද නෑගම් ගොහින්ද නැත්තම් බිරින්ද නෑගම් ගොහින්ද කියලා ඉතින් මම නම් මේ ගීතේට ආසහින්ද මම හිත සනස ගන්නවා දෙවෙන්දා නෑදම් ගොහින් සාතිකකින් එයි කියලා අපි ගීතය ආමු ඕ එහෙමනම් ගීතේ ගී පද කේඩීකේ ධර්මවර්ධන ආචර රෝහණ විරසිංහන් ගීතයට සංගීතය යොමු කරනවා අපි අහමු මේ සුනිල් එදිරිසිංහ නැවුම් රහ නැත මොකද මන්දාලිනට වූයේ උලුස්සාගත් රොටිය කරවි මොකද මන්දාලිපට වූයේ හදාගත් ලුණු මිරිස රහ නැත මොකද මන්දා දිවට වූයේ කොල සුලඟ ඇත එද සිහිල කොයි අත ගියාදෝ පොල බව මුසු සිනාහන නැත සවන් බීරිව ගියාදෝ කලේ පැන් ඇත නැවුම් රහ නැත මොකද මන්දා දිනට වූයේ පුලුස්සාගත් රොටිය කරවි මොකද මන්දා ලිපට වූයේ
දින තෙක් මානයම අපේ අපේ කිත් යසසයි මේ කපේ රට පුරා සුවඳ දීපිපේ රන් රසේ රන් FM සොරන් නැලවෙන සොරය නෝකාඩුවකට පස්සේ ශාකුන්තල්‍යාගේ මොනක් තෙලිය වැටෙනව නේද එහෙම කියලා තියනවා නේද ඔව් මම ඒක දැනගත්තා මම ඒක දැනගත්තා ඔව් අහේ ආදරය කරපි දෙන්නෙක් අතරේ සැකබිය සංකාය ඇති වෙනවා ඒ හින්දා පුංචි පුංචි ගැටුම් ස්වභාවිකයි ඒක හැම ගෙදරකම එහෙමයි ඒ වුණාට දෙන්නගේ රණ්ඩුව බත්හලිය දෙන්නම් විතරයි කියලා කියනවනේ අනිත් එක ආයෙ හර තියෙනවා මං කණ්ඩි කර ගන්න ආදරවන්තයෝ ආදරය අලුත් කර ගන්නවා කියලා ඇත්තටම මගේ අත්දැකීම නම් මේ ගොඩක් කාලවට පිරිසිදු නිශ්ශබ්දවලා කාන්තාවට ජය ලැබුණා සම්ඩු ඉක්මන් తీරයි ඒක මම අත්දැකීමෙන් කියන්නේ ඉඳ තින් සතුටක් දැනෙනවා ලෝකාඩුවට පස්සෙ ඔබේවත වෙනදාටත් වැඩියෙන්නේ යයි ඒ අදහසට මම ඇත්තටම හරියට එකඟයි ඇත්තටම මේ වෙලාවේ දැන් දෙන්නේ කඳුනාට පස්සේ ආදරය නැති වෙනවා කියන්නේ ඊට පස්සේ ඒක නැවත ලබා ගන්න දෙන්නම කැපවීම කරනවා අපිරිමිත උත්සාහ කරනවා මේ අලුත් කර ගන්න ඊට පස්සේ තමයි මේ අර ඔබ ගිය පාර මේ වෙනදාටත් වැඩියෙන් සුවඳයි එහෙම කියලා මේ තෙම්මතහෝ ස්වාමියා කියන්නේ අපි අහමු ගීතේ වරුසාවට පසුව නැගින සඳ පෙනදාටත් වැඩියෙන් එළියයි නෝකාඩුවට පසුව ඔබේවත එළියට වැඩියෙන් එළියයි මහවරුසාවට පසුව නැගින සඳ පෙනදාටත් වැඩියෙන් එළියයි නෝකාඩුවට පසුව ඔබේවත එළියට වැඩියෙන් එළියයි අපහදවත් බැඳි සොඳුරු සෙනේ අදනු දකින ඔබ හෙට දකිනාතුරු මග බලමින් මා සිතලත වේ මහවරුසාවට පසුව නැගින සඳ පෙනදාටත් වැඩියෙන් එළියයි නෝකාඩුවට පසුව ඔබේවත එළියට වැඩියෙන් එළියයි උතුරයි මහවරුසාවට පසුව නැගින සඳ වෙනදාටත් වැඩියෙන් එළියයි නෝකාඩුවට පසුව ඔබේවත එළියට වැඩියෙන් එළියයි
සෝමතිලක ජයමහා ගීතය ගායනා කරා සුනිල් සරත් පෙරේරා ගීතය රචනා කරන්නේ ආචාර්ය රෝහණ විරසිංහන්ගේ සංගීතයට. ඉතින් අද දවසේදී ගීතයට සුන්දර මිහිරි මතක එක් කරන්නේ ශාකුන්තලයා ගුණවර්ධන මහත්මිය. ශාකුන්තලයා ඔබ තෝරන ඊළඟ ගීතය මහාචාර්ය අමරා රණතුංග ගායනා කරන ගීතයක්. මේ ගීතේ මානසික හා ධනාත්මක සංකල්පනා කීපයක් අනිත්‍යය තුළින් මම දකිනවා. ඇය කියනවා ඔබ ගත විය යුතු නැහැ. තරංගයකට ඉබදී යුතු නැහැ. ඔබේ මුව සිනහා පවතිවා. මේ වගේ තීරණ ගන්න පුළුවන් විශේෂ හදවතක් තියෙන කෙනෙක් විතරයි. ආදරය කියන්නේ දෙන දෙයක්, විඳින දෙයක්, තරංගයක් නෙවෙයි. ඇය අදහස් කරනවා මේ සියල්ල ඔබටම දීලා පිට වෙන්නම් කියලා. ඒ අතහරීමේ සැනසීම හඳුනාගත් කාන්තාවකගේ උදාන ගීයක් වගේ කියලා මම හිතනවා. අපි හමු.
මහාචාර්ය අමරා රණතුංග ගීතය ගායනා කළා. ගීතයේ පද රත්නාලංකා බේවික්‍රම. එතකොට ආචාර්ය දයරත්න රණතුංග ගීතයට සංගීතය මුසු කළා. ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක. රෑ 9 වෙන්න හරියටම තවත් විනාඩි 9යි. පරම්පරාවෙන් පරම්පරාවට ඕදිරිස් සුදුවානේ දැටිතලයේ දූ මේස හිරමන සහ මේස පිහිය වර්ග දිවයින පුරා වෙළඳ නියෝජිතයන්ගෙන් වැඩි විස්තර සඳහා odiris.lk වෙත පිවිසෙන්න. සිය රටදී සිරි සැපදේ. ඩොපින්යන් ඩිස්කවුන්ට් වෙන ඕන්න දෙසැම්බර් වාසිය ඔබට BOC ක්‍රෙඩිට් ඩෙබිට් කාඩ් ඔෆර් සුපිරිය මේක. එක්මන් කරන්න ඔබ දැන්ම රෙදි සහ නිමියඳුම් සුපිරි වෙළඳසැල් ඕටල් සහ අවන්හල් ආදීන් භාණ්ඩ හා සේවා මිලේතගෙන 80% දක්වා වට්ටම් ලබා ගන්න BOC සුපිරි ඔෆර් වාසි ෂුව ලංකා බැංකුවේ බින්දුනු බැඳුනු සිත්වල රස මතක අවසන මාත්‍රා සඳ මිදුලට එනවා ඔබේ වත සිහි වෙනවා අපි හැමෝම ඒවා ඉතින් අයින් කරලා තමයි කොළඹට ආවේ ජීවිතේ හාෆ් සෙන්චරි එක ඉවරයි නේද 50ක් ගෙව නොට් අවුට් හැබැයි තාම ප්‍රේම ගීත වලට කැමති ස්වර්ණවාහිනිය ඔස්සේ විකාශය වූ ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක සන ජයසූරිය සහභාගී වූ මාත්‍රා වැඩසටහන හෙට රාත්‍රී 10ට රන් FM තුලින් සඳ මිදුලට එනවා 88.1 100.5 दिलिसी ऐसे आसा बिन एस वैसे रन रसे रन FM रन FM सुरन नेलेविन सुरय පන්නු දුරාගෙන එනවා
පැදුරුවියා ලාසන රටා මවනවා අඳුර මකා අවසට හඳ පායනවා සුඳුර නිසා ගමටම කිරි උතුරනවා ප්‍රිය සුඳුර නිසා ගමටම කිරි උතුරනවා ඒ ගොඩ ගොඩේ මල් නෙලනා මල් නෙතනු මේ ගොඩ ගොඩට අත්වනනා මල් නෙතනු ඒ ගොඩ මේ ගොඩ රූපදිනා මල් නෙතනු උඹ කාගේද උඹ කාටද මල් නෙතනු උඹ කාගේද උඹ කාටද මල් නෙතනු උඹ කාගේද උඹ කාටද මල් නෙතනු පෝල් ප්‍රනාන්දු ගීතය ගායනා කරා ගීතයේ ගී පද සහ සංගීතය රවි රණසිංහගේ ඔබ එක්කලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක අද ගීතයට සුන්දර රස එක් කරන්නේ ශාකුන්තල්‍යා ගුණවර්ධන මහත්මිය ඊළඟටත් ඔබ ගීතයක් තෝරනවා ශාකුන්තල්‍යා ඔව් මගේ නිවැරදි සංගීතය ඉන්ද්‍රාණි බෝගට මහත්මිය ඉතාම නිහැමීවේ මේ ගීය ගයනවා පෙනුනත් දැනුනත් ඉන් කියවෙන්නේ නම් ප්‍රේමය නිසා සිත චංචල වෙච්ච යෝතියකි කතාව කාලාන්තරයක් තිස්ස දන්න දෙන්නෙක් ඇස්තරින් කතා කරනවා ඉකිබිමි කරනවා මේ ගීයත් එහෙම කියනවා මගේ නීග නෙතු සඟවින් මොනවද ඔබ ඉල්ලන්නේ කුංකුම තිලකේ ඔබට මේ දාම ගන්නේ ඇයිගේ ප්‍රේමේ රසාස්වාදේ කොතරම්ද කියනවා නම් පිපුණ මල් පවාගේ තෙම්බතා ගැන දැනගන්නවා ඒ මල් කොහොමද ඔබගෙන දැනගත්තේ ඇගෙන්මයි ඔබ මට දුන් ඔබේ කවිය උදුරාගෙන කියවනවා පිපුණු මල් ඇව අපහසුතාවයට පත් කරලා නැත්තම් ගැජ්ජාවට පත් කරනවා මෙහෙම සතුටින් ඇය ආදරේ විඳිනවා සමහර වෙලාවට අපිත් සතුටට කඳුළු සලනවනේ ඇයත් දරාගත නොහැකි තරම් ආදරේ නිසාවෙන් කඳුළු සලනවා කියලා කියනවා අපි හමු මොනවද ඔබ ඉල්ලන්නේ නල්
ඉන්ද්‍රාලි බෝගොඩ ගීතය ගායනා කරා ඩෝල්ටන් ඇල්විස්සේ ගීතය රචනා කරා එතකොට චන්ද්‍රදාස බෝගොඩයි ගීතයට සංගීතය මුසු කළේ ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක රෑ 9යි විනාඩි 2යි දැන් බලාව ඇයි ඔබ තනියේ මතිරාවේ රන්දි රස තිරුනේ දීරසින් මත් වීලා සන්තෝෂයෙන් ඉන්න සබඳේ නෙළුම් මලේ පෙති කඩලා ඔරුව සදාලා වලා කුලෙන් රුවල් දමාලා නලවමි පවන් ගසාලා කොකුණකට වෙලා මම මල් කැකුලක් වීලා සුවඳේව මිසුලලිය තාලා මල සොයා පියඹායේ මිරුංගාලා මම සමනලේ පුවාගේ සැරසිලා සොඳුරු සමනලා එන කලමලද පියඹලා ඉදිගන්නම් පෙති විහිදාලා එළුම් මලේ පෙති කඩලා ඔරුව සදාලා වලා කුලෙන් රුවල් දමාලා කාලලියා මල් නැටුවෙන් හබල් ගසාලා ඉම්ගගුලේ රැල්ල නගාලා දේතුන්නෙන් එකොඩ වෙලා යමුනල වීලා සුරංගනා ලෝකෙ සොයාලා දේතුන්නෙන් එකොඩ වෙලා යමුනල වීලා සුරංගනා ලෝකෙ සොයාලා තරං පෙරලෙන පහල ගල ගල මම නිල්දිය දාරක් වෙනවා අමස්ති දීරම්වන් පාටින් දිලනා මාළුවෙක් වෙලා පීනනවා මට හරිතයි එහෙනම් අල්ල ගන්නවා මම රිදී දැලත් වාගේම වෙනවා ඔබේ දැලස පයි මම ඒ දැලට මෙදි වෙලා එම්ගියක් කියා නටනවා මලේ පෙති කඩලා ඔරුව සදාලා වලා කුලෙන් රුවල් දමාලා ආලුලියා මල් නැටුවෙන් හබල් ගසාලා එම් ගඟුලේ රැල්ල නගාලා දේදුන්නෙන් එකොඩ වෙලා යමුනල වීලා සුරංගනා ලෝකෙ සොයාලා දේදුන්නෙන් එකොඩ වෙලා යමුනල වීලා සුරංගනා ලෝකෙ සොයාලා අටයි දශම එකෙන් සියයි දශම පහෙන් මෙන්න ඇවිල්ලා රන් රජරටට ඇවිල්ලා මෙන්න ඇවිල්ලා රන් රජරටට ඇවිල්ලා මේ තුන් රට වැදි රට මැද රට පෙරලට ඇහුනද රන් කන්දට ඇහුනද රන් Run FM, Run FM, Suran Nelevina Suraya.
ජීවිතයේ තියන්නේ විඳින්න. ජීවිතයේ රස විඳින්න ලබා දෙන පැය තුනේ අවසාන පැයයි මේ. රන්සර රාත්‍රිය. මේ පැයට අනුග්‍රහය ලංකා බැංකුව. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. අද දවසේ ශාකුන්තල්‍යා ගුණවර්ධනගේ හිත කියන හැඟුම් ඔබටත් පුළුවන් නිදහසේ විඳින්නට. කියවෙනකන්ද කියලා ඔබ දන්නව රෑ 10 වෙනකන්. ඉතින් FM 88.1 105න් ඔබ කොහේ කොතන හිටියත් රන්සර රාත්‍රිය ඇහෙන මානේ ඉන්න. ඕ ශාකුන්තල්‍යා ඊළඟ ගීතයටත් අපි යන්. හැබැයි ඉතින් අද දවසේ කාන්තාව නම් මේ නයන කළු වෙන්න කැමති නෑ. දැකුම් කළු වෙන්න කැමති නෑ. නේද? ඒක තමයි තියෙන ප්‍රශ්නේ. නේද? මේ තරුණ ආදරේ කරන්නේ මේ නිකුල දාස්සක් ඇති උත්පල වන්න කෙනෙක්ට. උත්පල වර්ණය කියන්නේ සුදු නෙවෙයි මානෙල් මගේ පාට. නමුත් ඔහු ඇය බොහෝ වර්ණනා කරනවා. ඇත්තටම බොහෝ දෙනා ආස කරන්නේ අගේ කරන්නේ සුදු පාට නැත්නම් රන්වන් පාට. ඒ වුණාට ඒ පාට ලෝකේ පවතින්නේ කළු පාට හින්දා. හඳ ලස්සනට පේන්නේ ලෝකේ අඳුර වුණාම. ඉතින් ඔහු පුන පුනා කියනවා ඔහුගේ දැසට රසඳුනක් ඔහුගේම කියනවා. මට හිතනවා මේ අතීතයේ උත්පගන්නා තිරණිය තම දැස ගලවලා දෙන්නේ මේ වගේ තරමයකට කියලා අපි අහමු. විසේ ගීතයත් රචනා කරේ විශාරද ගුණදාස කපුගේ ගීතයට සංගීතය මුසු කළා. ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක. රන්සර රාත්‍රියට අනුග්‍රහය ලංකා බැංකුව. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ.
ඊළඟ ගීතයටත් අපි යනවා ශකුන්තලයා ගුණවර්ධන තෝරණ ඊළඟ ගීතයට හැබැයි මට හිතෙනවා ගීතයට යන කලින් ශකුන්තලයා අපි කියමු ඔබ ලේඛිකාවක් කිව්වා ග්‍රන්ථ කීයක් කියම රචනා කළා තියෙනවාද අපි ඒ ගැනත් සඳහන් කරමු ගීතයට යන කලින් ඔව් ඒ කතාවත් අගිට කතන්දරයක් වගේ තමයි මමත් ඉති කාලේ තාත්තගෙන් ගොඩාක් කතන්දර අහලා තියෙනවා අපේ තාත්තා හදා කතන්දර කියන්න හරි හපනා ඊට පස්සේ මං ගියා හැම ඉස්කෝලේකම පුස්තකාලේ තිබුණ හැම ගමා කතන්දර පොතක් මං කියෙව්වා හැම ඉස්කෝලේකම සිංහල ටීචර්යි මායි අතර හරි තැන්ේදී බැඳීමක් තිබුණා මම කියනවා ටීචර්ගේ දරුණා ඉතින් මෙහෙම ඉන්නකොට මං පුංචි අම්මෙක් වුණා ඒ මගේ අක්කගේ දරුවන්ට ඊට පස්සේ අම්මෙක් වුණා මේ ළමයින්ට මන් දන්න තේරම කතා කියලා ඉවර වුණා ඊට පස්සේ තාත්තා වගේ හදා කිව්වා මේ වෙලාවේ මගේ අක්කගේ පුතා එතකොට එයාට අවුරුදු 5ක් විතර ඇති එයා මට කිව්වා පුංචි අම්මේ මට පස්සේ කියවන්න මේක පොතක කියලා දෙන්න කියලා ඉතින් ඒ ඉන්නීම තමයි මාව නිර්මාණ කරේ ඒ වෙනකොට මගේ තාත්තා පාර හදා ගතිවිලි හැබැයි ඔහු ලේඛකයෙක් වගේ පරිවර්තකේ ඉතින් ඒ ගමනේ ඉඳ මේ වැඩි අමාරුවක් උනේ නෑ මට තිබිච්ච අත්දැකීමුත් අපි පුංචි ගමක ලස්සනට ජීවත් වුණා හරි පරිසරේ වින්දා ඉතින් ඒ අත්දැකීම් තමයි කතා පොත්වලට ගත්තේ මං කතා පහදාස් විතර එකතු කරලා බන්ටි කියලා මුද්‍රණය කළා මේ අවුරුද්දේ ඊට කලින් පුරාවිද්‍යාව මම ඉගෙන ගත්තේ පුරාවිද්‍යාව විශ්වවිද්‍යාලේ ඒක දරුවන්ට හඳුන්වා දීමක් හැටියට එක පොතක් හැදුවා ඊටත් කලින් ජාතක කතා සංග්‍රහය උදව් කරගෙන තවත් පොතක් ලිව්වා ඊට 2015 අවුරුද්දේදී ජාතික සාහිත්‍ය සම්මාන දෙකක්ම මට ගන්න පුළුවන් වුණා ඉතින් ඉදිරියටත් ලියන්න තමයි ආසා නිදහස හම්බුනාම කියනවා ඔව් තව තවත් නිර්මාණ කරන්නට ඔබට ඔබතුමියට ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා ඊට පස්සේ ශකුන්තලයා ඔබට වරගෙන තියෙනවා වෙදහාමිනේ ටෙලිනාට්‍යන ගීතයක් කිච්චරි නිමල් ශාන්ත මේ ගීතය රචනා කරනවා කේමදාස මාස්ටර්ගේ සංගීතයට විශාරද මාලිනී බුලත් සිංහල ගායනා කරන ගීතයක් මේ ළඟට ඔබ ඉල්ලනවා ඔව් අපි පාසල් යන කාලේ සිටම හරි ජනප්‍රිය ගීතයක් ප්‍රේමයක අත්පත් කර ගැනීම තමයි මේ ගීතෙන් කියවෙන්නේ ඒ ගැමි යෝතියක් ආදරේ විඳිනවා ඇගේ ඇස් හඳේ වියට පිපිලා ඉන්න එළියක් විහිදෙනවා ඒ එළියට පියුම් පිපෙනවා ඈ කියනවා කුරහන් මල් පිපුණා හිරිපොද වැටිලා කියලා එයත් ආදරේ සපදරීමක් කුරහන් සහ ගැනි ප්‍රේමය අතර ලොකු බැඳීමක් තියෙනවා තව ගීත තියෙනවා කුරහන් කපනදා පාසිවි කරන්නයි ඒ වගේ ගීත අපි අහලා තියෙනවා නෑ නමස් වෙන ආදරේ කරන්නේ කුරහන් කපන කාගෙට ඊළඟට මේ ගීතේ තියෙනවා ඉද්ද සමන් පිපුණා කොවිඩින් ගීජයවා වගේ වාක්‍ය. ඒ කියන්නේ දැන් ගමට වසන්තය ඇවි. ඉතින් ඇගේ ආදරයටත් වසන්තය ඇවිල්ලා. අපි හමු.
විශාරද මාලිනී බුලත් සිංහල ගීතය ගායනා කළා. ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක රෑ 9යි විනාඩි 20යි දැන් වෙලාව. සතියේ දිනවල රාත්‍රී 9:30ට ස්වර්ණවාහිනිය බලන්න. විශේෂයෙන්ම ලොක්ඩවුන් ප්‍රදේශවලට සංචරණය කිරීමට අපි අවවාද දීලා තියෙන අවස්ථාවල අත්‍යවශ්‍ය හේතුන් මත සමහර අයට අපිට අවසර දෙන්න සිද්ධ වෙනවා. එවැනි අවස්ථාවන් පවා අපිට හේතු වෙනවා බොහෝ විට මේ රෝගය තව දැනකට පැතිරෙන්න. කොරෝනා පරාජයට උදව්වන්න. කාල තියන පාදේ සිනස පිරිහාදේ සබම අහන නාදේ හැමෝම එනවා නැතල් දවසේ දවල් එකට. හැබැයි සෞඛ්‍ය ආරක්ෂිතයි. මීරාවේ ඇයි ඔබ තනියේ? මතිරාවේ රන්දී රස තිරුණේ රන් FM සුරන්
සොරය මේ පැය ත්‍රන්සර රාත්‍රියට අනුග්‍රහය ලංකා බැංකුව ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ ලංකාවේ ප්‍රධාන පෙළේ සුපිරි වෙළඳසැල්හි ලංකා බැංකු කාඩ් හිමියන්ට වට්ටම් ලබා ගැනීමට හැකියාව දැන් ලැබී තියෙනවා කාගේල් ස්කීල් සාපිකෝ ග්ලෝමා කාදී ලංකාව පුරා සිය ශාඛා ජාල ව්‍යාප්තිය සුපිරි වෙළඳසැල්හි සම්පූර්ණ බිල්පත් සඳහා තෝරාගත් විශේෂ බ්‍රෑන්ඩඩ් භාණ්ඩ සඳහා වට්ටම් නැවුම් එළවලු පළතුරු මාංශ මාළු සඳහා විශේෂ වට්ටම් හැම්පස් සඳහා විශේෂ දීමනා සහ මාර්ගගත ඇනවුම් සඳහා ප්‍රවාහන වියදම් සහන ලංකා බැංකු කාඩ්පත් හිමියන්ට භුක්ති විඳින්නට අවස්ථාව තියෙනවා. ඉතින් මේ සියලු දේ ලංකා බැංකුවෙන්. ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ. රන් FM සුරන් නැලවෙන සුරය. කම් රැන්දි පෙම් සිතුවම් ඇන්දි මල් ලිය කම් රැන්දි පෙම් සිතුවම් ඇන්දි ආදර විජිනි පති කවුද සිහිල් පවන් සලනා කියා ගන්න බැරි නුහුරු හැඟුම් ඔබෙනුවන් පුරා කර මල් කුමර කුමරියෝ අප වට කර තිනෙන්නා කිඳුරු කොදෙව්වේ මුතු පායේ ඇඟෙමු අපි දෙන්නා ඇඟෙමු අපි දෙන්නා මල් ලිය කම් රැන්දි පෙම් සිතුවම් ඇන්දි මල් ලිය කම් රැන්දි පෙම් සිතුවම් ඇන්දි ආදර විජිනි පති කවුද සිහිල් පවන් සලනා කියා ගන්න බැරි නුහුරු හැඟුම් ඔබෙනුවන් රත්තරණින් සැදිකේ කිමං කෙත් අත්ගල් බැඳ යම් රත්තරනේ පිච්ච මලින් පිරි ලෝකය අපටයි ස්වප්න පරාදීසේ සුරංගනා වියනේ ස්වප්න පරාදීසේ චූඩා මාණික්‍ය චිත්‍රපටයේ නේමයුර ගීතය ආචාර්ය වික්ටර් රත්නායකයන් ගීතය ගායනා කළා. ගීතයේ ගීපාද ආචාර්ය අජන්තා රණසිංහ සරද්දසනායක සූරින් ගීතයට සංගීතය මුසු කළා. ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක. අද දවසේ ගීතයට සුන්දර මිහිරි මතකෙක් කරන්නේ ශාකුන්තල්‍යා ගුණවර්ධන මහත්මිය. ශාකුන්තල්‍යා, ඔබ එකතු කරගන්න ගීතය සූදානම් කරගෙන තියෙනවා විශාරද ගුණදාස කපුගේ අධිනීතිඥ රන් බණ්ඩා සෙනවිරත්න සුසංයෝගයක් මීළඟට තෝරනවා. ඔව් මේකද?
දවසක්ම නැති හේමේ අකාල මහ වැහිවැස්සා තුරුලේ හංගාගෙනම ඔබ තෙමුණාම ඇත්තටම අම්මා මම මුලින්ම කියපු වචනේ අම්මා මම මුලින්ම අහපු වචනේත් අම්මා ඉසේ ඈතට කෑගහලා තියන්න පුළුවන් ශබ්දයක් සහිත වචනයක් තමයි අම්මා කියන්නේ ඉනේ ඉස්සර මං කියපු වැකියේ අම්මගේ සෙනෙහස මේ ආදරේ මේ සින්දුවේ අම්මගේ සෙනෙහස එක මිටකට අරන් තියෙනවා ආදරේ එක මිටකට මේ වදන්තරම ඇටි ඈගෙන දැනගන්න ඊටහා වචන අවශ්‍ය නැහැ මොකටිකෙම මේ සිද්ධියෙන්ම අම්මා ගැන කියලා ඉවරයි ඇත්තටම අපේ අම්මගත් නානා ප්‍රකාර කැප කිරීම් කරලා තියෙනවා පවුල් ජීවිතය ආරක්ෂා කරගන්න අපේ ආරක්ෂාව වෙනුවෙන් අම්මා බොහෝ දුක් විඳලා තියෙනවා දේවල් ඇතුළත වෙලා ඇකියලත් නැතු ඇති සමහර ඇගේ වේදනාවක් අපිට අපේ පොඩි වයසට අපිට ඇගේ වේදනාවක් දැනගත් නැතු ඇති ඉතින් මං කියන්න ඕනේ අම්මට ගොඩක් ආදරේ මේ ගීතේ කියනකොට හැම දරුවෙක්ටම අම්මා මතක් වෙනවා මේ රටේ ඉන්න එතකොට ඒ වගේම මේ සින්දුවෙන් පුතෙක් අම්මා ගැන කිව්වට දුවෙකුගේ තත්ත්වයක් මේක තමයි අපෙත් ආසම දර්ශනය අපි එනකොට අම්මා මග බලාගෙන ඉන්න එක තමයි ඒ දර්ශනය වෙනුවෙන් හැම දෙයක්ම දාලා දුව ගෑන් දුන්නත් අපි ගෑස්ටි ඉතින් අම්මේ ආදරේ ඉතින් අපි සින්දුව අහමු අකාල මහවැයි වැස්සා තුරුලේ හංගාගෙනම ඔබ තෙමුණා අම්මේ පායන තුරු ඉතිපියවර හිටියා ඔබ අම්මේ සුවඳ දිදී දනුනා මට අම්මේ ඔබේ සෙනෙහස සුවඳ දිදී දනුනා මට අම්මේ අහස කලු කරගෙන මුදු මුලඟ අඬලන කොට ඔටුන්න බිම දාදුවගෙන එන්නද එකපින් මේ මං එනතුරු ඉදිකඩ ළඟ ඉන්නවාද එනතුරු ඉදිකඩ ළඟ ඉන්නවාද අම්මේ මං එනතුරු ඉදිකඩ ළඟ ඉන්නවා දශම එකෙන් සියයි දශම පහෙන් සීතල නත්තලේ උණුහුම් ආතරේ රන්නේ ෆිල් සුරන් නැලවෙන සුරය වේදනා ආතරේ ලැබෙනා ආතරේ හදවතේ පිරෙනා සාමේ
සාමය සතුට ආදරය බෙදෙන අසිරිමත් නැත්තලට තව දින 7යි. හැඟුම් අපිත් එක්ක අද දවසේදී බෙදා හදාගන්නේ ශාකුන්තල්‍යා ගුණවර්ධන මහත්මිය. ඊළඟටත් ඔබ තෝරනවා ඊටාම මිහිරි ගීතයක්. සංගීත නිපුන් සනත් නන්දසිරි සහ ආචාර්ය අජන්තා රණසිංහ සුසංයෝගයක් මේ. මම මේ ගීයට ගොඩාක් කැමතියි. ඒයි මේක අධිරාජ්‍යයේ කඳු කතාවක්. ඇත්තටම ෂාජහාන් අධිරාජ්‍ය ඔහුගේ මියගිය දේවිය වෙනුවෙන් ඇය සිහිවීම පිණිස හදවන ලද ආදරේ සංකේතය තමයි තාජ් මහල්. ඒ ඔවුන්ගේ ආදරේ සංකේතවත් කිරීමට ඔහු විසින් දහසක් මල් වියකම් රන් කැටයමින් මේ මාවිගේ දර්ශන කරනවා. ඔහු කියනවා ඔවුන් හැවූ කඳුළු ආදරේ වෙනුවෙන් ඔවුන් හැවූ කඳුළු
යමුනා ගඟේ තරංග දකිනකොට ඔහුට සිහිපත් වේවා කියලා. ඒ වගේම ඇය නැති සොයින් අඳුරු හදවත අතර මේ අලුත් නිවහනට වඩින්න කියා මේ අධිරාජ්‍ය ආයාචනයක් කරනවා. මම මේ ගිහි ආසම කොටස තමයි හෙට දින මා එනතුරෙහි නිදන්න දේවී කියලා. ඔහු ඔහුට දැන් ජීවිත ආශාව නැහැ. ඔහු ආදරය වෙනුවෙන් සියල්ල අතහැරිය බව පේනවා. අපි සනත්සන්දු පිරිසගේ හඳින් අධිරාජ්‍යගේ කඳුළු කතාව අහමු. ආදර සැමරුම් කැටි උනෙක කඳුලින් මුතු පබුලින් නිමා කලිමි සිහිවටනි යමුනා තීරේ යමුනා තීරේ ආදර සැමරුම් කැටි උනෙක කඳුලින් මුතු පබුලින් නිමා කලිමි සිහිවටනි යමුනා තීරේ යමුනා තීරේ එවන් නිමල මැදුර බලා වඩින්න දේවියේ මහද අඳුරු ලෙන අතහැර වඩින්න දේවියේ දහසක් මිනි මල්ලිය කම් පෙම පිදුරන් කැටයම් දහසක් මිනි මල්ලිය කම් පෙම පිදුරන් කැටයම් යමුනාවේ තරංග මතින් මට පිළිදී වේවා චමත්කාර අතීත සඳු යලිත් ජනිත වේවා ආදර සැමරුම් කැටි වූ මෙතු කඳුලින් මුතු පබුලින් එමා කලෙමි සිහිවටින යමුනා තීරේ යමුනා තීරේ එවන් නිමල මැදුර බලක් වඩින්න දේවියේ මහද අඳුරු ලෙන අතහැර වඩින්න දේවියේ අපගේ පෙම් පුරාවතින් දෙරණ හෙළු කඳුළු ගලා අපගේ පෙම් පුරාවතින් දෙරණ හෙළු කඳුළු ගලා මැදුරත කිරි ගරුඳ පවුරු පබා කැළුම් දේවා සනාතන පෙම් සටහන් එහි සිටුවම් වේවා ආදර සැමරුම් කැටි වූ නෙතු කඳුලින් මුතු පබුලින් එමා කලිමි සිහිවටන යමුනා තීරේ යමුනා තීරේ ආදර සැමරුම් කැටි වූ නෙතු කඳුලින් මුතු පබුලින් එමා කලිමි සිහිවටන යමුනා තීරේ යමුනා තීරේ එවන් නිමල මැදුර බල වඩින්න දේවියේ එක දින මා එනතුරු එහි නිදන්න දේවියේ ආදර සැමරුම් කැටි වූ නෙතු කඳුලින් මුතු පබුලින් නිමා කලිමි සිහිවටනි යමුනා තීරේ යමුනා තීරේ යමුනා තීරේ යමුනා තීරේ යමුනා තීරේ ඊළඟට ශාකුන්තල්‍යා තෝරන ගීතයට මං හිතන්නේ මම නම් මේ පැත්තෙන් සූදානම් වෙනවා. ඔබ කියන්නකෝ මතකගෙන ඒ ගීතෙත්. හිමතිය වී හිමාලේ මේක අතිශයෙන් සුන්දරාත්මක ගීතයක්. අපි දන්න සුන්දරාත්මක පෙම්වතුන් දෙන්න තමයි රාධා කෘෂ්ණ. යමුනාගඟ කිට්ටුව හෝපළු වනාන්තරයේ ඒ දෙන්නගේ ප්‍රේම උද්‍යානයේ භද්‍ර යෞවනයේ පසුවන පෙම්වතුන් දෙන්නෙක්ගේ මේ ඕලාරික සිදුවීම ව්‍යංගාර්ථයෙන් දක්වා තිබෙනවා. ඇත්තටම දෙබස් ආකාරයකින් ගැන මේ ගී ශෘංගාරය මනා සංයමයකින් මේ පද රචනය කළ ධම්මික බණ්ඩාර මහත්තයා චෝවෙන් ඒක කරන්න සමත් වෙලා තියෙනවා. ඇත්තටම කාන්තාවක් ලස්සන වැසුණු තරමටයි කියලා අපි අහලා තියෙනවා. මෙහි රාධා හැම විටම විනීත භවකින් යුක්තයි. ඇගේ දෙබස්සල තියෙන දැස පියා ගන්නම් කෘෂ්ණා, දැස වසා ගන්නම් කෘෂ්ණා ඒ වගේ. එතකොට
මේ ගොඩක් මේ මේ සංගාගාත්මක ගීත පවගේ සමට අහන්න බෑ. ඒ වුණාට මේ ගීතේ හිම අසීදාචාර හෝ යජ්ජා සහගත බවක් නෑ. ඒක හරි සුන්දරව අමරසිරි පීරිත් මහතාගේ කටහඬින් කියවෙනවා, ක්ලීන බවකින් සංයමයකින් කියවෙනවා. ඒ එක්කම වසන්තගේ කටහඬත් ඉක්මනට ජයගැතිම හරි සුන්දරයි. ඉතින් අපි අහමු. දියවී හිමාලයේ යමුනා ගඟ නගයි තරංගා සුදු පෙන කැටි බලන්න රාධා හදවත් නිල ජලාසේ පීනන මේ ස්වර්ණ හංසයෝ අකීකරුද මෙතරම් රාධා හිමාලයේ යමුනා ගඟ නගයි තරංගා සුදු පෙන කැටි බලන්න රාධා පොඩි වී ඉකිලන් මේ හෝ පලු යහන් තලාවේ සඳදිය මිනි මෙවුලට වැටිලා දැස නිලංකාරයි රාධා හිමාලයේ යමුනා ගඟ නගයි තරංගා සුදු පෙන කැටි බලන්න රාධා ගායනා කළා අමරසිරි පිරිස් එක්ක වසන්තා තිලකාංගනි ධම්මික බණ්ඩාරගේ ගී පදවලට ඩැනිස්ට පෙරේරා සංගීතය මුසු කළා. රැනවයයි විනාඩි 46යි දැන් වෙලාව. ඔබ එකතු වෙලා ඉන්නේ රන්සර රාත්‍රියත් එක්ක. ඔබේ
ඔබේ මොබිටෙල් පසුගියුම් බිල්පත් සහ පෙරගියුම් රීලෝඩ් කිරීම ඉන්න ඕනෑම තැනක සිට Taman කැමති වේලාවක මොබිටෙල් self care app එකෙන් හෝ මොබිටෙල් වෙබ්සයිට් එකෙන් ඉතාම පහසුවෙන් ගෙවන්න මොබිටෙල් ඔබ සමගයි සමදා බින්දුනු බින්දුනු සිත්වල රස මතක අවසන මාත්‍රා සඳ මිදුලට එනවා ඔබේ වත සිහි වෙනවා අපි හැමෝම ඒවා ඉතින් අයින් කරලා තමයි කොළඹට ආවේ ජීවිතේ half century එක ඉවරයි නේද 50ක් ගෙවුවා not out හැබැයි තාම ප්‍රේම ගීත වලට කැමති ස්වර්ණ වාහිනිය ඔස්සේ විකාශය වූ ප්‍රවීණ ක්‍රිකට් ක්‍රීඩක සනත් ජයසූරිය සහභාගී වූ මාත්‍රා වැඩසටහන හෙට රාත්‍රී 10ට රන් FM තුලින් සඳ මිදුලට එනවා රන් FM රන් FM සොරන් නැලවෙන සොරය संगीत नादन चंचलैलो दन्नम अनरुन रुन सीत संतुन ओ सीत मौसम गीत नादन चंचलैलो दन्नम अनरुन रुन सीत संतुन संतापे दन इन मा संतोषे न महादे संतापे दन इन मा संतोषे मादन सिटिन विनोद तरंग मल्लोके शीत मौसम गीत नादन चंचलैलो दन्नम अंडरुन रुन सीत संसुन ओ शीत मौसम गीत नादन चंचलैलो दन्नम अंडरुन रुन सीत संसुन दोई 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 हरारु सिनेहसने मालिंदी दुई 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 आरारो सिनेहसने मालिंदी ओ देशन सुमहंगु अंगेन दुंगी रावे सीत मौसम गीत नादन कंचलैलो दन्नम अनरुन रुन सीत संसुन ओ सीत मौसम गीत नादन कंचलैलो दन्नम अनरुन रुन सीत संसुन गीत गायना कला एच आर ज्योतिपाल जनक सह मंजु चित्रपटे मिहिर गीत इतकोट धर्मश्री गमगे सूर्यन गे गी पद संकल्पनावट केमदास मास्टर संगीत मुसुगला ආදරය දැනෙන විට නිඳ යන්නෙත් නැ නේද ඒ වගේ හදවතට දැනෙන ආදරයක් ගැන බොහොම අපූර්වවට ගායනා කරන ගීතයක් ඊළඟට ඔබ තෝරනවා ශාකුන්තලයා ඔව් මේ ගීතය ඇහෙනකොටත් අනන්තයේත් කැදෙන ආදරේ මෙහෙවියාවක් දැනෙනවා ඔබ හමු උදා පටන් මා හදවත අවදීන් ආදරයක මෙහෙර දැනුන කෙනෙක් දන්නවා නිදිවර්ජිත රාත්‍රියෙන් කොපමණ තියෙනවද කියලා මේ ආදරයට කරන කාවේ ඉත වැඩව අයට රාත්‍රිය දිගයි ඔබ ආවුදින් සිවුදින් මා දෙන්නේ දෙවටෙනි හදවතට ආදරයක් හැම ආදරයක් ආවම හැම අතින්ම පෙනෙන්නේ හෝ ඇයව මේ පදපේවි අතරේ විශාල ආදර කතාවක් සුවිශේෂ ආදර කතාවක් ගැබ්බලා තියෙනවා කියලා හිතෙනවා අහමු ත්‍රිය උදාවුනා නින් उदा
ආර්යවංශයන්ගේ ගීපද සංකල්පනාවට ආචාර්ය රෝහණ වීරසිංහන් සංගීතය මුසුකලා. රෑ 10 වෙන්න හරියටම තවත් විනාඩි 6ක වගේ කාලයක් තියෙනවා. ඉතින් අද දවසේ ලේඛිකා ශාකුන්තලයා ගුණවර්ධනාගේ ගීතයට සුන්දර මිහිරි මතක ගෙනාවේ. ශාකුන්තලයා අපේ අවසන් ගීතයටත් එහෙමනම් යමු නේද? විජය කුමාරතුංගයන්ගේ මේ ප්‍රාර්ථනයත් එක්ක එයාගේ ප්‍රාර්ථනය තමයි මගේ ප්‍රාර්ථනේ. ඒ කියන්නේ අපි සංසාරේ සැරේටිය යනකම් එකට ඉඳලා සංසාරෙන් යන තුරුත් එකට වෙන තුරුත් අපි එකතීමු කියන මේ ප්‍රාර්ථනය තමයි මටත් තියෙන්නේ. ඒ වගේම දැන් මට ස්තුති කරන්නත් වෙලාවක් ඕනේ. මං වගේ ආධුනික කෙනෙක්ට පය තුනක කාලයක් දුන්න ඔබේ නාවිකාවටත් ඇත්තටම මේකද ඔබටත් උදේ ඉඳන්ම මාව දිවිමත් කර ස්වාමියා පත්ම කුමාර ජයසිංහටත් දියණිය විජයිටත් කොළඹ විශ්වවිද්‍යාලයේ සමීර උපේන්ද්‍ර ඇතුළු සියලුම හිතමිතුරන්ටත් ගොඩාක් ස්තුතියි. සුභ රාත්‍රියක් වේවා. ඔව් රසවත් විනාඩි 180ක් අපි ඔබත් එක්ක ගත කරා. එහෙමනම් ඔබගේ ජීවිතය සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ශාකුන්තලයා ගුණවර්ධනට. එහෙමනම් ඉතින් අද දවසේදී ත්‍රන්සර රාත්‍රියට අනුග්‍රහය ලංකා බැංකුව ජාතියේ මහා පහන් තැඹ එයත් ආදරෙන් සිහිපත් කරන්නට කැමතියි. තවත් දවස් දෙකකින් තමයි අපි ආයෙත් ආදරෙන් මුණ ගැසෙන්නේ. එහෙමනම් සතුටින් පිරිච්ච සතියන්තයක් වේවා. පරිස්සමින් ඉන්න කියලා තමයි කියන්නේ සුවදායකව රාත්‍රියක්. මම මේකලා වසුන්දරා ඉතින් රන්තරවේන අරගෙන පවිත්‍ර රංගන බාලසූරිය සෝදානම් වෙනවා ඔබත් සමගින් රැඳෙන්නට. එහෙමනම් සුවදායක වූ රාත්‍රියක්. Thank you.
කරින්නේ